ඉතින් අපේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 11 වෙනි දවසේ වීඩියෝ එක තමයි මම අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අද වෙද්දි මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 35යි 777ක්. ඉතින් සුපුරුදු විදිහට ඒකෙන් 5ක් අපි හොයන්න ඕනේ. ඒ කියන්නේ ආසන්න වශයෙන් ඩොලර් 1යි 780ක් අපි හොයන්න ඕන. අනේ නිසා මම අද මගේ ස්ටේක් එක දාගන්නවා 775ක් කියලා. ඒතර මම අද ස්ටේක් එක ගන්න 775ක්. ට්‍රේඩ් 3ක් තමයි මම වින් කරන්න ඕන. ඒ වගේම තමයි එක දිගට ට්‍රේඩ් 3ක් මම ලොස් වුණොත් එදාට මම ට්‍රේඩ් කරන එක නවත්තනවා. මේවා තමයි මගේ බේසික් ට්‍රේඩින් රූල්ස්. ඉතින් ඔයාලට තාම මේ වීඩියෝ සීරීස් එක ගැන අයිඩියා එකක් නැත්නම් අනිවාර්යෙන් වීඩියෝ සීරීස් එකේ මුල ඉඳලා බලන්න. මම පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම් මේකේ ලින්ක් එක. හේතුව තමයි ඔයාට මේකෙදී ට්‍රේඩ් එකක් ගන්න කොහොමද, රූල්ස් මොනවාද, ජර්නල් කරන්නේ කොහොමද, ජර්නල් එකේ වැදගත්කම මොකද්ද, මේ වගේ ගොඩාක් දේවල් ඔයාට මේ වීඩියෝ සීරීස් එකේ මුලින් ඉඳලා බලාගෙන ආවොත් හොඳ අයිඩියා එකක් අරගෙන ඔයාට මේක කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ සීරීස් එකේ මුලින් ඉඳලා බලන්න කියලා ඔයාලා හැමෝටම ආදරයෙන් ආරාධනා කරනවා. අපි එනම් ට්‍රේඩින් විව් ප්ලැට්ෆෝම් එකට යන් අපේ පළවෙනි ට්‍රේඩ් එක දාන්න අපි මාකට් එක ඇනලයිස් කරන්න ට්‍රේඩින් විව් ප්ලැට්ෆෝම් එක තමයි පාවිච්චි කරන්නේ. ට්‍රේඩින් විව් එකේ ලින්ක් එක මම දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් ලින්ක් එකෙන් ගිහිල්ලා ට්‍රේඩින් විව් එක ඕපන් කරගන්න. ට්‍රේඩින් විව් එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ ඉන්ඩිකේටර්ස් ටික. කොළ පාටින් ඔයාලට බලා ගන්න පුළුවන් 50 moving average එක, රතු පාටින් බලා ගන්න පුළුවන් ඔයාලට 200 moving average එක. මේ දෙකම EMA විදිහට තමයි අපි දාලා තියෙන්නේ. ඒ වගේම තමයි පීරියඩ් එක 10 දාපු RSI ඉන්ඩිකේටර් එකත් ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. මේ ඉන්ඩිකේටර්ස් තුන පාවිච්චි කරලා තමයි අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. ඒ වගේම තමයි මේ තියෙන අපේ ට්‍රේඩින් ජර්නල් එක. මේ වෙද්දි අපි ප්‍රොෆිට් කරගෙන ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනත් අපේ කැපිටල් එක කොහොමද ග්‍රෝ වෙලා තියෙන්නේ කියලා. මේ වෙද්දි අපේ ඩොලර් 35යි 777ක බැලන්ස් එකක් තියෙනවා. ඒ වගේම තමයි ට්‍රේඩ් කරද්දී අපි ඉගෙන ගත්ත රූල්ස් ටිකත් එහෙම නැත්නම් ලෙසන්ස් ටිකත් මෙන්න මෙතනින් අපි වෙනම දාලා තියෙනවා. දැන් එහෙනම් අපේ පළවෙනි ට්‍රේඩ් එක දාන්නයි යන්නේ. 35යි 77ක් තියෙනවා. අපි අපේ පළවෙනි එන්ට්‍රි එක ආවට පස්සේ ට්‍රේඩ් එකක් දාලා බලමු. ඔන්න අද මම කැමතිම මාකට් එකේ එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. ඔයාලට පේනවා ඇති ඔල්රෙඩි 100 ඉන්ඩෙක්ස් එක අපිට මෙතන එන්ට්‍රි එකක් එන්න ළඟයි. අපි සෙටිස් ටික හරියට දාලා තියෙනවද? ඔව් හරියට දාලා තියෙනවා. බලාගෙන ඉමු මෙතන ක්‍රොසින් එකක් වුණොත්. තාම ක්‍රොසින් එකක් අපිට උනේ නැහැ. හරි. ඔන්නේ ක්‍රොසින් එක කන්ෆර්ම් උනේ නැහැ. නිසා අපි ට්‍රේඩර් එන්ටර් උනේ නැහැ. ගොඩක් දුරට බලමු මේ කැන්ඩල් එකෙන් ක්‍රොසින් එක කන්ෆර්ම් වෙයිද කියලා. එහෙම වුණොත් අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හැකියාව තියෙනවා. ෆෝල් ට්‍රේඩ් එකක්. අපි බලාගෙන ඉමු. හරි. මෙන්න මෙතනදී මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔයාලට පේනවා ඇති මෙතනින් අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණේ මෙන්න මේ කන්ෆර්මේෂන් ටික බලලා. හරි, පළවෙනි කන්ෆර්මේෂන් එක තමයි ඔයාලට පේනවා ඇති 200 EM එක ඉහළින් තියෙන්නේ. ඒ කියන්නේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන එක ඔයාලට තේරෙනවා. ඒ වගේම තමයි මෙතනදී RSI ඉන්ඩිකේටර් එක 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. එහෙනම් ඒකිනුත් කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඒ වුණාට මේ වෙලාවේදී අපිට කැන්ඩල් කන්ෆර්මේෂන් එකක් තිබෙන්නේ නැහැ. කැනල් කන්ෆර්මේෂන් එක නැතුව මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හේතුව තමයි මෙන්න මෙතන ඔයාලට පේන ඇති හොඳ රෙසිස්ටන්ට් ලෙවල් එකකදී තමයි මාකට් එක පහළට හැරිලා තියෙන්නේ. කියන්නේ රිවර්සල් එකක් පෙන්නලා තියෙන්නේ. එතකොට මෙතනදිත් මාකට් එක පහළට යනවා කියන එක ගැන අපිට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි මම මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. අපි බලාගෙන ඉමු. විනාඩි 5ක් තියෙනවා. මේ විනාඩි 5 ඉවර වෙද්දී ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා ඔයාලට පේනවා. ඉතින් දැනට නම් ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තියෙන්නේ. හැබැයි කලබල වෙන්න දෙයක් නැහැ. විනාඩි 5ක් තියෙනවා. ඒ විනාඩි 5 ඉවර වෙද්දී අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන අපේ දාපු පළවෙනි ට්‍රේඩ් එක මේ වෙද්දී පළවෙනි ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 50 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඉතින් අන්තිම විනාඩියේදී ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තට ඇවිල්ලා තිබ්බ. පළවෙනි විනාඩි 4ෙම ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තිබ්බේ. ඉතින් අර මම බලාපොරොත්තු වෙච්ච විදිහට මෙන්න මෙතන තියෙන රෙසිස්ටන්ට් ලෙවල් එකෙන් මාකට් එක ආපහු හැරෙයි කියලා තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ විදිහටම මාකට් එක රෙසිස්ටන්ට් ලෙවල් එකෙන් හැරිලා තියෙනවා. අපේ ඉන්ඩිකේටර්ස් වලිනුත් අපිට ඒක කන්ෆර්ම් කරලා තිබ්බා. ඒ නිසා තමයි මම මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. අපි බලාගෙන ඉමු. අන්තිම තප්පර කීපේ තමයි ඉතිරි වෙලා තියෙන්නේ. 775න් තමයි අපි මේකෙදි ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඉතින් මේ ට්‍රේඩ් එක අපිට වින් කරගන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. ඉතින් මේ ට්‍රේඩ් එක වින් කරාට පස්සේ අපිට තව ට්‍රේඩ් දෙකයි වින් කරගන්න තියෙන්නේ. අද දවසේ ටාගට් එක අචීව් කරන්න. අන්තිම තප්පර 4 3 2 ඔන්න ට්‍රේඩ් එක ප්‍රොෆිට් 771ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ පළවෙනි ට්‍රේඩ් එකේ රිසල්ට් එක
තීරණය වුණේ. අපි එහෙනම් අපේ ජර්නල් එක අප්ඩේට් කරගමු. 771ක් අපිට හම්බ වුණා. 771ක ප්‍රොෆිට් එකක් අපිට හම්බ වුණා. අපි දැම්මේ ෆෝල් ට්‍රේඩ් එකක්. ට්‍රේඩ් එකේ රිසල්ට් එක වින් කරා. මාකට් එකේ ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තිබ්බේ. ඒ වගේම තමයි අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් හරියට මේකෙදි අපිට බලා ගන්න හම්බ වුණා. දැන් තියෙනවා මගේ බැලන්ස් එක $36,748ක්. හරි. $36,748ක බැලන්ස් එකක් දැන් මේ වෙද්දි මගේ account එකේ තියෙනවා. එහෙනම් අපි බලමු අපේ දෙවෙනි ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. ඔන්න Volatility 51 index එකේ අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. ඔයාලට පේනවා ඇති. මෙතන 50 ලයින් එක ක්‍රොස් වෙලා තියෙනවා RSI එකේ. ඒ වගේම තමයි රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. ඒ වගේම තමයි කැන්ඩල් එකකින් කොළ පාට මූවින් ඇවරේජ් එක ක්‍රොස් කරලා තියෙනවා. ඉතින් මේ එන්ට්‍රි එක ගොඩක් වෙලාවට මෙන්න මේ ලෙවල් එක පහු කරලා කැන්ඩල් එක ක්ලෝස් වුණොත්, කියන්නේ මේ රතු පාට කැන්ඩල් එක මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරන්න ඕන. මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරලා ක්ලෝස් වුණොත් අනිවාර්යයෙන්ම අපි මේකේ වින් කරන්න chance එක තියෙනවා. ඉතින් මේක ඒ තරම්ම සාර්ථක නෑ. හේතුව තමයි මේ වඩ පේනති මේක ක්ලෝස් වෙලා තියෙන්නේ හරියටම මෙන්න මේ ලෙවල් එකකින්. හරි. ඉතින් මම මේක ඔයාලට දාලා පෙන්නන්න ඕන නිසා දාලා පෙන්නේ. මොකද අපේ එන්ට්‍රි එක හරි විදිහට ඇවිල්ලා තියෙන නිසා. හැබැයි මේ ට්‍රේඩ් එක වින් කරත් මට ඒක ඒ තරම් ෂුවර් ට්‍රේඩ් එකක් නෙමෙයි මම දැම්මේ. හරි. අපි බලාගෙන ඉමු. මෙන්න මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් උනේ. හරි. මෙන්න මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් උනේ. මෙතනින් මාකට් එක ඩවුන් වෙනවා කියලා කන්ෆර්මේෂන් අපිට හම්බ වෙලා තියෙනවා. රතු පාට මූවින් ඇවරේජ් එක උඩින් තියෙනවා. කොළ පාට මූවින් ඇවරේජ් එක රතු පාට කැන්ඩල් එකකින් ක්‍රොස් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතනින් RSI 50 ලයින් එක පහළට ක්‍රොස් වෙලා තියෙනවා. මේ කැන්ඩල් එක දැන් මේ විදිහටම ක්ලෝස් වුණොත් නම් අපිට ෂුවර් කරන්න පුළුවන් ට්‍රේඩ් එක වින් කරයි කියලා. හරි. අපි බලාගෙන ඉමු. ඔන්න ට්‍රේඩ් එකේ තව විනාඩි 3යි තප්පර 54ක් ඉතිරි වෙලා තියෙනවා. බලාගෙන ඉමු. ඔන්න ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 34 තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මාකට් එක ගොඩක් හොඳට පහළට ඇවිල්ලා ආපහු මෙන්න මේ ලෙවල් එකට එන්න try කරනවා. ගොඩක් වෙලාවට මෙන්න මේ ලෙවල් එක මෙයාට රෙසිස්ටන්ට් ලෙවල් එකක්. එතකොට මේ රෙසිස්ටන්ට් ලෙවල් එකේ ඇවිල්ලා ටච් වෙලා මාකට් එක පහළට යන්න තමයි try කරනවා ඇත්තේ. බලාගෙන ඉමු. ගොඩක් වෙලාවට මේ කැන්ඩල් එක නම් ෂුවර් කරන්න බෑ මේ ලෙවල් එක ටච් වෙයි කියලා. බලාගෙන ඉමු. අන්තිම තප්පර 3 2 1. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා. ඔන්න අපි දාපු දෙවෙනි ට්‍රේඩ් එකත් අපි වින් කරගත්තා. මේකෙත් අපේ අවශ්‍ය කරන කන්ෆර්මේෂන් තිබ්බ. හැබැයි මට නම් මේ ට්‍රේඩ් එකේ තරම් ෂුවර් එකක් තිබ්බේ නෑ. හැබැයි මෙන්න මේ දෙවෙනි කැන්ඩල් එක මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරපු නිසා පොඩි විශ්වාසයක් තිබ්බා. ඒ වුණාට එන්ට්‍රි එක එන වෙලාවෙදී මට මේ ට්‍රේඩ් එක ගැන ලොකු විශ්වාසයක් තිබ්බේ නෑ. කෙසේ වෙතත් අපි ට්‍රේඩ් එක දැම්ම සහ ට්‍රේඩ් එක වින් කරා. අපි දැම්මේ මේකෙදි ෆෝල් ට්‍රේඩ් එකක්. රිසල්ට් එක වින් කරා. අපේ කන්ෆර්මේෂන් ටිකත් හරියට තිබ්බා. මෙන්න මේකෙදි අපිට කැන්ඩල් කන්ෆර්මේෂන් එක තිබ්බේ නෑ. මම යස් කියලා දැම්මට කන්ෆර්මේෂන් එක තිබ්බේ නෑ. ඒ නිසා මම ඒක ආපහු වෙනස් කරා. 771ක ප්‍රොෆිට් එකක් අපිට මේකෙදිත් හම්බ වුණා. දැන් මගේ බැලන්ස් එක තියෙනවා $37,719ක්. හරිද? එතකොට අද දවසේ මම ට්‍රේඩ් දෙකක් දැම්මා. ට්‍රේඩ් දෙකම වින් කරා. මේ ට්‍රේඩ් එක වින් කරගත්තොත් අද දවසේ මගේ ටාගට් එක ඇචීව් වෙනවා. ඔයාලට පේනවාද අපේ කැපිටල් එක බොහොම ලස්සනට ඉහළට ගමන් කරලා තියෙනවා. කැපිටල් එක ලස්සනට ග්‍රෝ වෙලා තියෙනවා. දැන් 37,19ක් තියෙනවා. මේ ට්‍රේඩ් එක වින් කරගත්තොත් අද දවසේ අපේ ටාගට් එක ඇචීව් වෙනවා. තුන්වෙනි එන්ට්‍රි එක ආවට පස්සේ අපි ට්‍රේඩ් එකකට එන්න වෙමු. හරි. ඔන්න 75 1S ඉන්ඩෙක්ස් එකෙත් අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් ඉහළට ක්‍රොස් වෙලා තියෙනවා. ඒ වගේමයි කොළ පාටම වින් ඇවරේජ් එක ඉහළින් තියෙනවා. ස්ට්‍රෝං අප් එකක් පෙන්වන කැන්ඩල් එකක් තමයි හැදිලා තියෙන්නේ. අපි බලාගෙන ඉඳලා ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මම මෙතනදී රයිස් ට්‍රේඩ් එකට තමයි එන්ටර් වුනේ. ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හේතුව තමයි මෙන්න මේ කන්ෆර්මේෂන් ටික. ඔයාලට පේනවා ඇති මෙතනදී 30 ලයින් එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. මාකට් එක අප් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙනවා. මාකට් එක අප් වෙනවා කියලා වාට කන්ෆර්මේෂන් එකක්
දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ කන්ෆර්මේෂන් එක තමයි මම ට්‍රේඩ් එකට එන්ට් උනේ. ඒ වගේම තමයි හොඳ බොඩි එකක් තියෙන කොළ පාට කැනල් එකකුත් මෙතන අපිට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. මෙන්න මේ කන්ෆර්මේෂන් තුනම අරගෙන මම රයිස් ට්‍රේඩ් එකකට එන්ට් වුණා. ඉතින් අපි බලාගෙන ඉමු විනාඩි 5ක් තියෙනවා. තව විනාඩි 5න් තප්පර විනාඩි 4යි තප්පර 22ක් ඉතිරි වෙලා තියෙනවා. අපි බලාගෙන ඉමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මේ ට්‍රේඩ් එක හදිසියෙ හරි වින් කරගන්න පුළුවන් වුණොත් අපිට අද දවසේ අපේ ටාගට් එකත් අචීව් වෙනවා. අපි බලාගෙන ඉමු. ඔන්න ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 56 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ට්‍රේඩ් එක ඔන්න අන්තිම විනාඩිය ලොස් පැත්තට එන්න try කරනවා. අපි බලමු ට්‍රේඩ් එක ලොස් පැත්තට එයිද කියලා මේ විනාඩිය ඉවර වෙද්දී. මේක කොළ පාට කැන්ඩල් එකක් වෙන්න ඕන. ওই විදිහට තිබ්බොත් නම් ට්‍රේඩ් එක ලොස් වෙන්න තියෙන possibility එක ගොඩක් වැඩි. හරි දැන් ඔම තිබිලා තමයි අන්තිම ටික් එකේ වුණත් ලොස් වෙන්න ලොකු possibility එකක් තියෙන නිසා මේක අනිවාර්යයෙන්ම කොළ පාට කැන්ඩල් එකක් වෙන්න ඕන. මාකට් එක ඉහළට යන්න ඕන. ටික් එකකින් ටච් කරන්න බැරි ලෙවල් එකේවත් තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම මේක ලොස් වෙන්න තියෙන possibility එක ගොඩක් වැඩි. අපි බලාගෙන ඉමු. අන්තිම තප්පර කීපේ තමයි තියෙන්නේ. තව තප්පර 17යි ඉතිරි වෙලා තියෙන්නේ. තාම ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තේ තමයි තියෙන්නේ. හරි දැන් ඔන්න සෙල් කරන්නත් හැකියාව නැහැ. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ වෙලාවේ සෙල් කළා දැම්ම නම් ඉවරයිනේ වැඩේ නේද? එහෙම හිතෙන්න පුළුවන්. හැබැයි ට්‍රේඩ් එකක් සෙල් කරනවා කියන එක ඒ තරම් හරිද බලන්නකෝ ඉවර වෙච්ච තැන කොළපාට ඩොට් එකෙන් තියෙන ඉවර වෙච්ච තැන ඒක ඉවර වෙච්ච ගමන් ආයේ මාකට් එක පහළට තමයි ගියේ. හරි ඒ කියන්නේ එක තප්පරයක් හරි තප්පරෙකුත් නෙවෙයි ඉතින් මිලිසෙකන්ඩ් ගානක් ට්‍රේඩ් එක ඩිලේ වෙලා තිබ්බනම් මේ ට්‍රේඩ් එක ලොස්. කොහොම වුණත් අපි මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් 71ක් අපි ප්‍රොෆිට් කරගත්තා. හරිද මේකෙදිත් අපි දැන් මේ රයිස් ට්‍රේඩ් එකක් ඔන්න ෆෝල් දෙකක් දාලා රයිස් ට්‍රේඩ් එකක් තමයි අපිට අන්තිම එකේ ආවේ. රිසල්ට් එක වින් කරා. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක්. අපේ කන්ෆර්මේෂන් ටික හැම දෙයක්ම හරියට තිබ්බා. ඔනේ ට්‍රේඩ් එකත් ප්‍රොෆිට් කරා. දැන් මගේ බැලන්ස් එක තියෙනවා $37.790ක්. හරි නේද? හරි. 37.790ක් තියෙනවා දැන් මගේ බැලන්ස් එක. ඉතින් මං හිතන විදිහට ඊළඟ දවසේදී අපිට $40 සීමාව ටච් කරගන්න පුළුවන් වෙයි. ඉතින් දැන් මම හදිස්සි වෙලා මේ 37.90 තියෙන එක 40 කරන්න ඕනේ කියලා එහෙම මට උනක් නැහැ. හරිද? එහෙම වෙන්න එපා. අර ගණන් රවුන්ඩ් කරන්න එහෙම අවශ්‍ය නැහැ. අපිට හෙට කියලා දවසකුත් තියෙනවා, අනිද්දා කියලා දවසකුත් තියෙනවා. අපිට මේ දවස්වලදී ට්‍රේඩ් කරලා අපිට අවශ්‍ය ප්‍රමාණය හොයාගන්න පුළුවන්. නිසා කලබල වෙලා ට්‍රේඩ් කරන්න යන්න එපා. සාමාන්‍ය විදිහට හිමීට වැඩේ කරගෙන ඉස්සරහට යන්න. කලබලය කියන එක ට්‍රේඩින් වලට ගොඩාක් නරක ප්‍රතිඵල ගෙනත් දෙන දෙයක්. හරි. එහෙනම් ඔන්න අපේ ටාගට් එක අපි අචීව් කරා. අද දවසේ ටාගට් එක අචීව් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ කැපිටල් growth එක අපිට බලා ගන්න හැකියාව ලැබිලා තියෙන්නේ. ඉතින් මේ බලන්න ලස්සනට grow වෙලා තියෙනවා. සමහර දවස්වල අපි loss වෙලා තියෙනවා සමහර trade. සමහර දවස්වල එක දිගට අපි profit කරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අදත් අපිට එක දිගට profit කරගෙන එන්න අවස්ථාව හම්බ වුණා. මොකද හිතෙන්නේ අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක ගැන. අනිවාර්යයෙන්ම ඔයාට හිතන දේ comment section එකේ comment එකක් විදිහට දාන්න. ඒ වගේම තමයි ඔයාගේ හොඳම යාළුවාට මේ වීඩියෝ share කරන්න. පුළුවන් තරම් මේ වීඩියෝ ෂෙයා කරලා මේ වීඩියෝ වලට ලයික් කරලා වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා අපිව මෝටිවේට් කරන්න මේ විදිහට වීඩියෝස් ඔයාලට දිගටම අරගෙන එන්න. මොකද වීඩියෝස් දානවා views නෑ අපි ටයිම් එක ඇලොකේට් කරලා මේ වගේ වීඩියෝස් හදනවා. එතකොට views නැති වුණොත් එහෙම අපිට මේවා කරන්න ඇත්තටම මොටිවේෂන් එකක් නෑ. අපිට මොටිවේෂන් එකක් තියෙන්න ඕන මේ වැඩේ කරද්දී. මම අර කිව්වේ $35 වුණාට පස්සේ අපි පොඩ්ඩක් එක සෙලිබ්‍රේට් කරන්න ඕනේ. ඇයි? අපේ මොලේට රිවෝඩ් එකක් ඕන. අපි මොන හරි දෙයක් කරපුවාම අපිට රිවෝඩ් එකක් තියෙන්න එපා. වාගේ ලයික් එක, කමෙන්ට් එක කියලා කියන්නේ මේ වීඩියෝ කරන එකට අපිට හම්බ වෙන රිවෝඩ් එක. ඒ නිසා මේ දේවලුත් කරන්න. දිගට මේ වගේ වීඩියෝ සීරීස් බලන්න අවශ්‍ය නම්. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. වගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.